ගරු සුනිල් කුමාර ගමගේ ඇමතුමා මිනිත්තු 10ක කාලයක් ලැබෙන ඔබතුමාට. ගරු සභාපතිතුමනි, විශේෂයෙන්ම අද දිනේ මේ සාකච්ඡාවන් එක්ක ගන්නකොට අපේ අමාත්‍යාංශයක් විදියට තරුණ කටයුතු සහ ක්‍රීඩා විශේෂයෙන්ම තරුණයන් ගොඩනැගීම වෙනුවෙන් අපේ තරුණ සේවා සභාව සහ අපේ යෝන් සේනාංකය පාවිච්චි කරමින් ඒවායේ අරමුණු වලට යමින් අපි විශේෂයෙන්ම බලාපොරොත්තු වෙනවා අපේ රටේ තාරුණ්‍ය ගොඩනගන්න. මේ ආයතන දෙක සඳහා තරුණ සේවා සභාවත් ඒ වගේම යෝන් සේනාංකය සඳහා අපි ඇමිලිපිටියේ මධ්‍යස්ථානයටත් අපි මේ අයවැයෙන් මුදල් වෙන් කරලා තියෙනවා. අපි ඒ ආයතන නැවත පණ ගන්වලා ඒ ආයතන හරහා අපේ තාරුණ්‍යයට බලාපොරොත්තු වෙන රට හදලා දෙන්න අපි උත්සාහ ගන්නවා. ඒ වෙනුවෙන් අපි මැදිහත් වෙනවා. ඒ වගේම දේශපාලන සමාජීය සහ ආර්ථික ක්‍රියාවලියේදී නායකයන් සපයන්න පුළුවන් මධ්‍යස්ථාන දෙකක් මේ අපි සතුව තියෙන්නේ. ඒක නිසා අපි බලාපොරොත්තු වෙනවා අපේ තරුණ ප්‍රජාව නිර්මාණය කරගන්න අපේ රටේ දක්ෂ දියුණු තරුණයන් විදියට ඒ වගේම දියුණු සංස්කෘතියක් සහ නිදහස් චින්තනයක් සහිත තරුණයන් නිර්මාණය කර ගැනීමට. ඒ වගේම අපිට ක්‍රීඩාව පැත්තෙන් තලකා බැලුවොත් ලියාපදිංචි වෙච්ච ක්‍රීඩා සංගම් 74ක් තියෙනවා. මේකේ විශේෂත්වය තමයි මේ බොහෝ ක්‍රීඩාවල ලංකාවේ ක්‍රීඩාව තීරණය කරන්නේ, ක්‍රීඩාවේ දියුණුව තීරණය කරන්නේ, ක්‍රීඩාවේ ජයග්‍රහණ තීරණය කරන්නේ ක්‍රීඩකයන්ට වඩා මෙන්න මේ ක්‍රීඩා සංගම් වල නිලධාරීන් වීම. මේක ලංකාවේ ක්‍රීඩාවේ ඛේදවාචකයක් විදිහට අපි දකින්නේ. ඒ නිලධාරීන් අතර තියෙන කඹෑදීම, සභාපති ලේකම් තනතුරු වලට තියෙන බලපොරය, ඒවායේ අවුරුදු ගණන් ඉඳීම ඇතුලේ ඇතිවෙච්ච අක්‍රමිකතා, දූෂණ, වංචා මේ සියල්ල අපේ රටේ ක්‍රීඩාවට කනකොක ආඬන්න හේතු වෙලා තියෙනවා. ඒක නිසා අපි මේ සියල්ලටම උත්තර සපයන්න පුළුවන් ක්‍රීඩා ව්‍යවස්ථාවක්, ඒ වගේම පනතක් සහ ගැසට් එකක් අපි ඉදිරිපත් කළා මේ අර්බුද ටික නුදුරු කාලයේදීම විසඳ ගන්නවා. මොකද මේ අර්බුද බේරන්නේ නැතුව, මේ ක්‍රීඩා සංගම් වල තියෙන ප්‍රශ්න බේරන්නේ නැතුව අපේ රටේ ක්‍රීඩාව ගොඩනගන්න වෙන විදියක් නැහැ. ඒකට මැදිහත් වෙන්න වෙන විදියක් නැහැ. ඒක නිසා ඒ වෙනුවෙන් අපි සෑහෙන කාලයක් කැප කරා මේ පහුගිය කාලෙම. ඒ වෙනුවෙන් අපි ක්‍රීඩා සංගම් වල නිලධාරීන් කැඳෙව්වා, ක්‍රීඩා සංගම් කැඳෙව්වා, විශේෂයෙන්ම ප්‍රශ්න තියෙන අය ගෙන්නුවා, ඒ නඩු වලට මැදිහත් වුණා. ඒක නිසා අපි බලාපොරොත්තු වෙනවා මෙන්න මේ ක්‍රීඩා සංගම් වල තියෙන මේ ගැටලු ටික බේරන්න, ක්‍රීඩාව ඉදිරියට ගෙනියන්න. අපි ඒකේ සෑහෙන කොටසක් මේ වෙනකොට ඉවර කරලා තියෙනවා. ඒ වගේම මෙවර අයවැයෙන් අපි ක්‍රීඩා යටිතල පහසුකම් දියුණු කරන්න විශාල මුදලක් වෙන් කරලා තියෙනවා. වගේම ජාතික සමගිය සඳහා මේක මම විශේෂයෙන්ම මතු කරන්නේ, උතුරු නැගෙනහිර පළාත් වෙනුවෙන් අපි විශාල මුදලක් ක්‍රීඩා යටිතල පහසුකම් සංවර්ධනය වෙනුවෙන් විතරක් වෙන් කරලා තියෙනවා. උදාහරණ විදියට නැගෙනහිර පළාත් ක්‍රීඩා සංවර්ධනයට අපි මිලියන 300ක් වෙන් කරනවා. කිලිනොච්චිය පළාත් ක්‍රීඩා සංකීර්ණ මිලියන 85ක්, වවුනියා ක්‍රීඩා සංකීර්ණ මිලියන 40ක්, මන්නාරම දිස්ත්‍රික් ක්‍රීඩා සංකීර්ණයට මිලියන 348ක්, කල්මුනේ සන්දංගනී ක්‍රීඩා සංකීර්ණ මිලියන 150ක්, යාපන දිස්ත්‍රික්කයේ කුඩා ක්‍රීඩා පිටි සංවර්ධනය මිලියන 150ක්, උතුරු පළාතේ ක්‍රීඩා පාසල් සංවර්ධනයට තවත් මිලියන 100ක්. මෙන්න මේ වගේ අපි විශේෂයෙන්ම මේ උතුරු නැගෙනහිර පළාත් වලට විශාල මුදලක් අපේ ප්‍රාග්ධන වියදමෙන් 5න් එකක් විතර අපි වෙන් කරලා තියෙනවා මේ උතුරු නැගෙනහිර මෙතෙක් නොසලකා හැරපු ගම්බිම් වලට ක්‍රීඩාව අරගෙන යන්න. මම උතුරු ප්‍රදේශයේ යාපනයේ සංචාරයක් ගියා සති 3කට විතර කලින්. අපි ගම් ඇතුලේ ගියා ගම් වල තියෙන ක්‍රීඩා තත්ත්වය හොයන්න. ඒ ගම් වල මිනිස්සු කිව්වලා අපේ ප්‍රදේශයට ඇමතිවරයෙක් ආපු පළවෙනි වතාව කියලා. මට ඒකත් ලොකු ආඩම්බරයක්. දකුණේ മന്ത്രിවරයෙක් උතුරු ප්‍රදේශවල පළවෙනි වතාවට ඒ ගම් වලට ගියේ. ඒගොල්ලන්ගේ තියෙන පොඩි අවශ්‍යතාවයන්. ඒවා ලොකු දේවල් මේ මිනිස්සු ඉල්ලන්නේ නැහැ. ඒක නිසා අපිට මේ ගම් ඇතුලේ ක්‍රීඩාව නගා සිටවන්න, මිනිස්සුන්ට ක්‍රීඩා සංස්කෘතියක් ඇති කරන්න අපි ඒ වෙනුවෙන් වැඩ කටයුතු ආරම්භ කරලා තියෙනවා. අපි ඒවා හදාarලා අධ්‍යයනය කරමින් තියෙනවා. ඒ වෙනුවෙන් මුදල් වෙන් කරලා තියෙනවා. ඉතින් අපිට ඉදිරි කාලයේ ඉදිරි මාස ටිකේ තියෙන්නේ ඒ වෙනුවෙන් වැඩ කටයුතු පටන් ගන්න. ඒ වගේම මන්ත්‍රීවරයෙකුත් මතු කරා මේ කල්මුනේ සන්දංගනී ක්‍රීඩා සංකීර්ණය කාන්තාවන්ට ක්‍රීඩා කරන්න පුළුවන් විදියට හදලා දෙන්න කියලා. අපි අපේ වැඩසටහන ඇතුලේ විශේෂයෙන්ම අවධානය යොමු කරලා තියෙනවා කාන්තාවන් ක්‍රීඩාවට යොමු කරගන්නේ කොහොමද කියලා. මොකද අපේ රටේ කාන්තාවන් තමයි ජාත්‍යන්තර ජයග්‍රහණවල විශාල ප්‍රමාණයකට උරුමකම් කියනවා. කාන්තාවන් ඒ වෙනුවෙන් මැදිහත් වෙනවා. ඉතින් අපිට මේක දියුණු කරගන්න විශේෂයෙන්ම කාන්තාවගේ තියෙන පාරිසරික තත්ත්වයන්, ඒගොල්ලෝ ජීවත් වෙන සමාජාර්ථික වටපිටාව ඇතුලේ කොහොමද ක්‍රීඩාවට එන්නේ කියන එක ගැටලුවක් අපේ සමාජයේ. නමුත් අපි වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කරෝතින් විශේෂයෙන්ම ක්‍රීඩාව ගමට ගෙනියන්න අපි වැඩපිළිවෙලක් සකස් කරලා තියෙනවා. සෑම ග්‍රාම සේවා වසමකටම ක්‍රීඩා සංගමයක්, ඒ වගේම තරුණ සංගමයක් ගොඩනගලා ඒක ඇතුලේ ඒවට තරුණයන් සහ මිනිස්සු එකතු කරන වැඩපිළිවෙලක් අපි මේ වෙනකොට ක්‍රියාත්මක කරගෙන යනවා. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා ඒව ඇතුලේ මේ විශේෂයෙන්ම ගම් ඇතුලේ
මිනිස්සු ක්‍රීඩාවට යොමු කරන්න සංස්කෘතියක් විදියට ක්‍රීඩා කරන්න විශේෂයෙන්ම රාත්‍රී කාලයේ ක්‍රීඩා කරන්න පුළුවන් අවස්ථාවන් සහ කාන්තාවන්ට රාත්‍රී කාලයේ ක්‍රීඩා කරන්න පුළුවන් සංස්කෘතියක් නිර්මාණය කරගන්න අපි මැදිහත් වෙමින් ඉන්නවා. ඒ වගේම ක්‍රීඩකයන් සංවර්ධනය වෙනුවෙන් අපි විශාල මුදලක් මේ අයවැයෙන් වෙන් කරලා තියෙනවා. ජාතික සංචිත සඳහා පෝෂණ ආහාර පාන ඇඳුම් පැළඳුම් අවශ්‍යතා සඳහා අපි රුපියල් මිලියන 400ක් මේ අයවැයෙන් වෙන් කරලා තියෙනවා. ඒ වගේම ක්‍රීඩා ශක්ති වැඩසටහනට මිලියන 200ක්, ජාත්‍යන්තර ක්‍රීඩා තරඟ සඳහා පහසුකම් සැපයීමට මිලියන 150ක්, ක්‍රීඩා තරඟාවලිය වලට මිලියන 500ක් මේ වගේ විශාල මුදලක් අපි ක්‍රීඩකීන්ගේ සංවර්ධනය වෙනුවෙන් අපි යොදවලා තියෙනවා. ඒ වගේම ප්‍රධාන ක්‍රීඩා සංගම් 4ක් තහනම් වෙලා තියෙනවා. මෝටර රථ ක්‍රීඩා, පාපැදි, දැල්පන්දු, රගර් ඒවා ඒ නීතිමය තත්ත්වයන් ඉක්මනින් ඒ බාධක ඉවත් කරගෙන නැවත ක්‍රීඩාවට අරගෙන එන්න අපි උත්සාහ ගන්නවා. මොකද මේ සංගම් නැතුව අපිට ක්‍රීඩාව ඉස්සරහට ගෙනියන්න අවස්ථාව නැහැ. ඒ වගේම ක්‍රීඩා සංගම් 6ක් తాවකාලිකව නවතා දමලා තියෙනවා. අපි ඒව ගැනත් අධ්‍යයනයක් කරගෙන යනවා. ඇයි මේ ක්‍රීඩා අපි නවත්තලා තින්නේ? නැවත පටන් ගන්න ඕනද? නැත්නම් අපි ඒවට මොකද කරන්නේ කියලා. ඒ වගේම ශ්‍රී ලංකා ක්‍රිකට් ගැනත් හැමෝම සාකච්ඡා වෙනවා. ගරු ඇමතුමා තව මිනිත්තු 2ක කාලයක් තිබෙන්නේ. අපි ඒ ගැනත් යමක් කියන්න ඕන. අපි කිසිම ක්‍රීඩාවක නිලවරණයකට අමාත්‍යාංශයක් විදිහට මැදිහත් වෙන්නේ නැහැ. අපි ක්‍රීඩාවට දේශපාලනය ගෙනියන්නේ නැහැ. හැබැයි ඒ ආයතනවල සිද්ධ වෙන වංචා දූෂණ සම්බන්ධයෙන් අපි අනිවාර්යයෙන් මැදිහත් වෙනවා. ලංකාවේ ක්‍රීඩාවේ උන්නතිය, ක්‍රීඩාවේ සංවර්ධනය වෙනුවෙන් අපි ඒ ආයතන වලට මැදිහත් වෙනවා. මොකද ක්‍රීඩකයන් සහ ක්‍රීඩාව කියන්නේ අපේ රටේ සම්පතක්. ඒ සම්පත් වලට ආණ්ඩුව විදිහට අපි වග කියන්න ඕන. ඒක නිසා අපි ක්‍රීඩාවේ සංවර්ධනය වෙනුවෙන් අනිවාර්යයෙන් මේ හැම ආයතනයකම අපි මැදිහත් වීමක් කරනවා රාජ්‍ය විදියට. ඒ වගේම ක්‍රීඩා සංස්කෘතියක් ඇති කරන්න අපි පියවර ගන්නවා. අපි දැන්ටමත් ව්‍යායාම කිරීම සඳහා ඇප් එකක්, ඒ වගේම ප්‍රෝග්‍රෑම් එකක් අපි නිර්මාණය කරමින් යනවා. අපි ඉදිරියේදී ඒක ඉදිරිපත් කරනවා. ඒ වගේම මේ බයිසිකල් පැදීම වගේ දේවල් සංස්කෘතියක් කරගන්න අවශ්‍ය කරන වටපිටාව අපි නිර්මාණය කරගන්න මේ දවස් වෙනකොට අපි කටයුතු කරගෙන යනවා. ඒ වගේම අර മന്ത്രിවරයෙක් මතු කරා අපේ ක්‍රීඩා සංචිතවල ක්‍රීඩකයන්ට ආහාර පාන දෙන එක නේවාසිකාගාරවල මම කියන්න කැමති අද දිනේත් අපි ක්‍රීඩකයන් 51 දෙනෙකුට නවාතැන් සපයලා තියෙනවා අපේ ක්‍රීඩා නේවාසිකාගාරයේ. ආහාර පහසුකම් අපි 95 දෙනෙකුට අපි සපයලා තියෙනවා. එතුමා කිව්වා වගේ නෙමෙයි, අපේ නියෝජ්‍ය ඇමතිතුමා මැදිහත් වෙලා ඒගොල්ලන්ගේ ආහාර ප්ලෑන් එක ගැන හොයලා හොඳ ආහාර වේලක් අපි මේ දවස්වල ඒ ක්‍රීඩකයන්ට ලබා දෙමින් තියෙනවා. මං හිතන්නේ එතුමාලා හිතනවා ඇති අර එතුමාලාගේ කාලේ වෙච්ච දේ තාම වෙනවයි කියලා. එහෙම හිතාගෙන තමයි දැන් මේ අපිට කියන්නේ. ඒක නිසා මම ගරු ඇමතුමා වෙලාව අවසන්. ඒකත් මතක් කරනවා. ඒ වගේම මට විනාඩියක් දෙන්න. ක්‍රීඩාවට අදාළව සාධාරණ ප්‍රවේශය අපේ ප්‍රතිපත්ති ප්‍රකාශනයේ පොරොන්දු වෙච්ච විදියටම සාධාරණ ප්‍රවේශයක්, ප්‍රමාණවත් යටිතල පහසුකම් සපයන්න, ඒ වගේම ජාත්‍යන්තර සහයෝගීතාවය ගන්න, වෘත්තීය ක්‍රීඩකයන් බිහි කරන්න, ක්‍රීඩා සංස්කෘතියක් නිර්මාණය කරන්න අපි අනිවාර්යයෙන්ම දැන්ටමත් වැඩ කටයුතු ආරම්භ කරලා තියෙනවා. ඒ සඳහා අපි අයවැයෙන් මුදල් වෙන් කරලා තියෙනවා. ඒ වැඩ කටයුතු අපි ආරම්භ කරලා තියෙනවා. ඒක නිසා මම හිතන්නේ අපි මේ මාස 3 ඇතුළත අපේ පැත්තෙන් අපි උපරිම අරමුණ කරා ළඟා වීමට අවශ්‍ය කරන කාරණා නිර්මාණය කරගෙන තියෙනවා. ඒක නිසා අපි විශ්වාස කරනවා පොහොසත් රටක ලස්සන ජීවිතයක් ගත කරන්න අපේ අමාත්‍යාංශය පැත්තෙන් කරන්න පුළුවන් උපරිම දායකත්වය අපි නියෝජ්‍ය ඇමතිතුමා සහ නියෝජ්‍ය ඇමතිවරු දෙන්නා සහ අපේ කාර්ය මණ්ඩලය විසින් ලබා දෙනවයි කියලා පොරොන්දු වෙමින්, ඒ වගේම මේ අයවැය සකස් කිරීමට උදව් කළ දායක වෙච්ච සියලුම නිලධාරීවරුන්ට, කාර්ය මණ්ඩලයට අවංකව ඒ අයගේ උත්සාහයට ස්තුති කරමින් මගේ කතාව අවසන් කරනවා. බොහොම